සුබ දවසක් යාළුවනේ. ඉතින් ඔන්න ඔයාලට අදත් වටිනා කියන රැකියා පුරප්පාඩු කිහිපයක විස්තර අරගෙන ආවා. බලන්න ඔයාලට කැමති ඔයාලා හොයන රැකියා පුරප්පාඩු මෙතන තියෙනවද කියලා. තිබ්බ නැති වුණ ඉතින් යාළුවනේ මතක ඇතුව කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මෙන්න මේ වගේ රැකියාවක් තමයි හොයන්නේ, මෙන්න මේ පළාතෙන් කියලා. එතකොට අපිට ඒ ගැන අවධානය යොමු කරලා වීඩියෝ එකෙන් අරගෙන එන්න පුළුවන්. අපි බලමු මේ රැකියා පුරප්පාඩු මොනවද කියලා. යාළුවනේ මගේ චැනල් එකට ඔයා තවමත් අලුත් කෙනෙක් නම් මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් යාළුවනේ ලයික් එකක් දාන්න. තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මුල්ම රැකියා පුරප්පාඩු යාළුවනේ ට්‍රැක් රථ කාර්මික ශිල්පීන්, මෝටර් රථ විදුලි කාර්මික, වාහන ටින්කන්කරුවන්, ෆයිබර් ග්ලාස් වැඩකරුවන්, ඉලෙක්ට්‍රොනික කාර්මික, මිලින් යන්ත්‍රකරුවන්, බ්‍රිගේඩියවරුන්, ගැහැණු පිරිමි, ආලෝකකරණ සහ වේදිකා සැකසුම්කරුවන්, කෘෂිකාර්මික යන්ත්‍රෝපකරණ කාර්මික, පීසා චෙෆ්, බේකර් චෙෆ්, ලේත් යන්ත්‍ර ක්‍රියාකරුවන් සහ පෑසුම්කරුවන්, බාමන්වරුන්, සුපවේදී, වඩු කාර්මිකයන්, TIG පෑසුම්කරුවන්, මුළුතැන්ගෙයි සහකාරියන්, CNC යන්ත්‍ර ක්‍රියාකරුවන්, පින්තාරුකරුවන්, කුෂන් වැඩකරුවන්, සාත්තු සේවිකාවන්, ට්‍රක් රථ කාර්මික පෑසුම්කරුවන්. මෙන්න මේ ඇබෑර්තු කිහිපයක විස්තර තියෙනවා යාළුවනේ. බලන්න ඩිස්ප්ලේ එකේ ඇබෑර්තු විශාල ප්‍රමාණයක් තියෙනවා. ඔයාලා මේකට කතා කරලා ෆෝන් නම්බර් එක දීලා තියෙනවා 031 493 93 88 031 493 99 97. මීළඟට යාළුවනේ ස්වයං රැකියා අවස්ථාවක් තියෙන්නේ. පබළු වැඩ කරලා හොඳ ආදායමක් උපයමු කියලා තියෙනවා. අමුද්‍රව්‍ය නිවසටම ලබා දී ඔබගේ නිෂ්පාදන අප විසින් මිලදී ගන්නා අතර මුදල් එවෙලේම කියලා තියෙන්නේ 077යි 039 5 304. ඉතින් ගෙදර ඉන්න නිවසේ ඉන්න අයට මේ අවස්ථාව හොඳ අවස්ථාවක් නේ. JR Hospital ගිලන් රථ සහායක රෝහල් සහායක පිරිසිදු කරන්නන් වැටුප රුපියල් 40,000 සිට ඉහළට කියලා තියෙනවා. 077 341 94 25 බලන්න ඩිස්ප්ලේ එකේ වැඩි විස්තර තියෙනවා. මීළඟට යාළුවනේ රත්මලානේ පිහිටි ප්‍රසිද්ධ බිස්කට් නිෂ්පාදන ආයතනයක් සඳහා අවස්ථා 070 37 25 674 077 55 71 232. මීළඟ පුරප්පාඩුව යාළුවනේ පහත ප්‍රදේශවල කර්මාන්ත ශාලා සඳහා සේවක සේවිකාවන් දැන් බඳවා ගන්න ලබයි කියලා තියෙන්නේ. ඉතින් ප්‍රදේශයක් තියෙන හෝමාගම, නිට්ටඹුව, පන්නල, මාකඳුර, පිළියන්දල, සොසේජස්, ප්ලාස්ටික් නිෂ්පාදන, ගෑස්කට්, සෝස් නිෂ්පාදන, තේ කොළ කර්මාන්ත ශාලා කියලා මෙන්න මේ වගේ විස්තර ගොඩක් තියෙනවා ඩිස්ප්ලේ එකේ බලන්න. 077 868 02 31 ෆෝන් නම්බර් එක දාලා තියෙනවා බලන්න කෝල් එකක් දීලා. මීළඟට යාළුවනේ පුහුණු නුපුහුණු මෝටර් රථ කාර්මික ඉතා ඉක්මනින් බඳවා ගන්න ලැබේ 073 55 6 299. ඉතින් බලන්න ඩිස්ප්ලේ එකේ වැඩි විස්තර තියෙනවා. මීළඟ පුරප්පාඩුව යාළුවනේ වොෂින් ප්ලාන්ට් ජාඇල කියලා තියෙන්නේ. 076 78 59 599 077 589 73 03. ඉතින් වැඩි විස්තර තියෙනවා බලන්න.